Hello guys, කොහමද? Achintha Maduka YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න ගොඩ කාලයකට පස්සේ මට ඔයාලට වීඩියෝ එකක් අරන් එන්න පුළුවන්කම ලැබුණා. ඉතින් ඔයාලට මතක ඇති මගෙත් එක්ක subscribersලා 1000ක් එකතු වෙලා හිටියා. ඉතින් මට වීඩියෝස් දාන්න බැරි වුණ කාලේ මගෙත් එක්ක subscribersලා තව 1000ක් එකතු වෙලා ඉන්න. අද වෙනකොට Achintha Maduka YouTube channel එකට subscribersලා 2000ක් පැනලා තියෙනවා. ඉතින් ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. ඉතින් මට message කරපු නංගිලා මල්ලා හැමෝටම ගොඩක් ස්තුතියි. මට ගොඩක් අය message කරලා තිබ්බා. අයියේ කවද්ද අලුත් වීඩියෝ එකක් දාන්නේ? මොකක්ද අලුතෙන් එන වීඩියෝ එක? මේ වගේ මට messages ගොඩක් එවලා තිබ්බා. ඔයගොල්ලෝ හැමෝටම ගොඩක් ස්තුතියි. ඉතින් දිගටම රැඳිලා ඉන්න Achintha Maduka YouTube channel එකත් එක්ක. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ Capcut එකෙන් ෆොටෝ එකකට 3D zoom effect එක add කරන්නේ කොහොමද කියලා. ඉතින් තාමත් ඔයාලා Achintha Maduka subscribe කරලා නැත්නම් දැන්ම ගිහලා රතු පාට subscribe button එක click කරන්න. Motherfuckers better lay low. Gotta smoke that you can't roll. Gotta go flow that you can't go with. I know that I know you only came here to take notes. හරි. මුලින්ම Play Store එකට හරි App Store එකට හරි ගිහිල්ලා search කරන්න Capcut. ඊට පස්සේ මෙන්න මේ app එක install කරගන්න. ඉතින් මම මගේ phone එකේ මේ app එක install කරලා තියෙන හින්දා මම මෙතනින් open දෙනවා. app එක open වුණාට පස්සේ ඔයගලන්ට පේනවා ඇති මෙතන උඩින් තියෙනවා new project කියලා icon එක. ඉතින් ඒක click කරන්න. ඊට පස්සේ ඔයගලන්ට පේනවා මෙතන videos, photos, live photos කියලා options කීපයක් තියෙනවා. ඉතින් මෙතනදී photos select කරගන්න. photos select කරගත්තට පස්සේ ඔයගලගේ gallery එකේ තියෙන photos ටික මෙතනට filter වෙලා එනවා. ඉතින් ඔයගොල්ලෝ මෙතනින් කැමති ප්‍රමාණයක photos select කරගන්න. ඉතින් මම මෙතන එක photo එකක් select කරගෙන මෙතන පල්ලෙහා තියෙන add icon එක click කරනවා. හරි. ඉතින් මේ විදිහට photos ටික select කරගත්තාම මේ වගේ timeline එකකට add වෙනවා. ඉතින් මම මෙතන එක photo එකක් select කරගත්ත හින්දා මගේ මෙතන එක photo එකක් timeline එකට වැටලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ඕගලන්ට තියෙන මේ timeline එකේ මේ photo එකට මේ විදිහට click කරන්න. ඊට පස්සේ මේ පල්ලෙහා තියෙන tool bar එක දකුණු පැත්තට scroll කරනකොට ඕගලන්ට හම්බ වෙනවා style කියලා option එකක්. ඉතින් මේක select කරන්න. ඊට පස්සේ මෙතන මේ තියෙන 3D zoom effect එක select කරන්න. අපි 3D zoom effect එක select කරාට පස්සේ generating කියලා වැටෙනවා. අපිට පොඩ්ඩක් වෙලා මේ 3D zoom effect එක photo එකට add වෙනකන් ඉන්න වෙනවා. හරි. ඉතින් අපි select කරගත්ත 3D zoom effect එක දැන් photo එකට apply වෙලා තියෙනවා. ඉතින් අපි මේ විදිහට මෙතනින් play කරලා බලමු. හරි. ඉතින් ඕගලන්ට දැන් එක ෆොටෝ එකක් සිලෙක්ට් කරලා මේක වැඩි කරගන්න පුළුවන්. නැත්නම් ඕගොල්ලෝ කැමති ෆොටෝස් කීපයක් මේ විදිහට ඇඩ් කරගන්න මේ ඉෆෙක්ට් එක ඇඩ් කරන්න පුළුවන්. ඉතින් ඕගලන්ට හිතුනොත් දැන් මෙතනට තව ෆොටෝ එකක් ඇඩ් කරගන්න ඕනේ කියලා. ඉතින් ඕගලන්ට තියෙන මෙන්න මේ ඊට පස්සේ මේ Capcut කියන logo එක වැටෙනවනේ. අපි මේක සිලෙක්ට් කරලා මෙන්න මේ විදිහට මෙතනින් delete දෙනවා. ඊට පස්සේ ඕගලන්ට පුළුවන් මෙන්න මෙතන තියෙන plus icon එක select කරලා ඕගලන්ගේ තව ෆොටෝ එකක් මේ විදිහට select කරගන්න. ඊට පස්සේ ආපහු මෙතන ඉස්සලා වගේම add icon එක click කරනවා. click කරාට පස්සේ මේ විදිහට තව ෆොටෝ එකක් මෙතනට add වෙනවා. ඉතින් මේකෙත් අපි ඉස්සලා කරා වගේ timeline එකේ මේ ෆොටෝ එක click කරලා මෙන්න මේ tool bar එක මේ විදිහට scroll කරලා style වලට යනවා. style වලට ගිහිල්ලා 3D zoom එක select කරන්න. හරි. ඉතින් ඔන්න අපි apply කරපු 3D zoom effect එක add වෙලා ඉවරයි. ඉතින් අපි මේ විදිහට මෙතනින් play කරලා බලමු. හරි. මේ තියෙන්නේ අපි add කරගත්ත 3D zoom effect එක. හරි. ඉතින් මේ විදිහට add කරලා ඉවරනාට පස්සේ අපි මෙතන මේ තියෙන tick එක click කරලා ඊට පස්සේ උඩ මේ තියෙන options වලින් ඔයාලට පුළුවන් මේ විදිහට resolution එක select කරගන්න 480 720 1080 එහෙම නැත්නම් 2K 4K select කරගන්න පුළුවන්. ඉතින් මම මෙතන 1080 දීලා frame rate එකත් ඔයගලන්ට පුළුවන් කැමති ප්‍රමාණයකට දෙන්න. ඉතින් මම මෙතන 60 දීලා ඊට පස්සේ මෙතන මේ උඩ තියෙන arrow එක click කරනවා.
හරි ඉතින් ඔන්න අපේ ෆොටෝ එකට 3D zoom effect එක ඇඩ් කරගත්ත වීඩියෝ එක එක්ස්පෝර්ට් වෙලා ඉවරයි. ඉතින් මේ විදිහට මෙතනින් ඩන් කරලා අපි ගැලරි එකට යමු. ගැලරි එකට ගියාම මේ විදිහට ඔන්න 3D zoom effect එක ඇඩ් වෙච්ච වීඩියෝ එක තියෙනවා. හරි ඉතින් ඔන්න ඔය විදිහට තමයි Capcut එකෙන් ෆොටෝ එකකට 3D zoom effect එක ඇඩ් කරන්න. ඉතින් ඔයාලා මගේ වීඩියෝ එක කැමති නම් ලයික් කරන්න. ඔයාලගේ අදහස් යකින් ප්‍රශ්න මොනවද තියෙනවා නම් මලෙන් කමෙන්ට් කරන්න. යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. Achintha Maduka YouTube channel එක subscribe කරලා bell icon එක on කරන්න. ඉතින් follow කරන්න මම social media වල මම Achintha Maduka. අද මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙනවා හැමෝටම ගොඩක් ස්තුතියි. මම තාත්තිඩිකින් ඉක්මනටම හම්බ වෙමු. සුබ දවසක්.